පුංචි යාළුවේ, අපි තේරවිලි තෝරමු. අව්වයි වැස්සයි ඇති විට අහස පුරා පාට හතයි. මොකද්ද යාළුවේ? මොකද්ද දන්නවද? ඒ දේදුන්න. පෙට්ටි ගොඩයි රෝද ගොඩයි හූ කියමින් වේගෙන් යයි. මොකද්ද යාළුවේ? කියන්න බලන්න. ඒ තමා කෝච්චිය. මලක් උඩ මලක් පියාඹන මලක්. මොකද්ද යාළුවේ? පියාඹන මල මොකද්ද දන්නවද? සමනලයනේ. සුදු පාටට නිල් පාටට උදේට හිස් වට්ටියයි. සුදු පාටින් දිලිසි දිලිසි රෑටත් මල් වට්ටියයි. මොකද්ද දන්නවද? ඒ තමා අහස. බිත්තියේ ඉන්නවා ටක් ටක් ගානවා කටු කැරකෙනවා කියන්න මගේ නම. කවුද දන්නවද මං කියන්න බලන්න. මම ඔරලෝසුවනේ. යාළුවේ, අපි තවත් පාඩමකින් හමු වෙමු..